निवेदी आयुर्वेद बोधि पूजा पावत्वान्ने कोमति ग्रामे हं न बोधि पूजा पावत्वना कीला किंतु मेकिन देखगत इति क्रमेय तियेना बोधि कीन वचनेन पेन्नन्ने मोकक्द कीला इसेला तोरा गन्न बुद्धत्वे करा एदी एने नंदन चतुरार्य सत्य अवबोधय करा एदी एने बोधि बो कीला पेन्नुई बुद्धत्वे बुद्धिय नंदन चतुरार्य सत्य पिलांद अवबोधि अन्नी अवबोधी आदि वर्णा यमकना आदि यदि पहलवीर यमकना गो आदि बोधि पद निरूपी दखने तो तोरा गंड चतुरार्य सत्य आदि आदि धार्मिक कथयुक्तम का ये कथयुत वैदपील बोधि की कथयुत वैदपील मुखद की तेरू मरण ये करण करण उपहार पूजा वकना एक तेक्ता बोधि पूजा ये कथयुत जन पीलिवेतर बेहला लोके बेदलती है पटी बेदी दस संयोज सहकर दमन एक पतिपत्ति पेटकर दम युवत्कला पटी युवत्कर दीना पटिपत्ति पतिपत्ति पूजा वकना इहल पूजा समझ मुक्ति लगे निबंधकी मत दिवेन्ना मार्ग एक बोध सर्वज्ञता ज्ञाने तुल चतुरा सत्य बोध क्रीम महाजाने पहलक ज्ञाने अख्यद एक वचकन बोधी ना लौतरा बोधि ना लौतरा बुद्ध तेल पते मार्गे लौतरा बोधि पथे बुद्धि हंसीरा चतुरा सत्य बोध कर उन्न हंसीरा स्वयं ज्ञानी गोचर कर एक करते प्रत्येक बोधि पथे बुद्ध वापसी मार्गे प्रत्येक बोधि श्रावकिया नहांसीरा दयसना वहरा बुद्ध देशना वहरा धर्मी तोरा गिरी ये धर्मी सी करमी ये तुरा अनुगमने कर लेता ये पिलिवेत श्री चतुरा सत्य अवबोध करगा अन्न एक करके ना श्रावक बोध सुनतरा बोधि है किरा उकट की तो सुनतरा बोधि है तो मैं पूजा दया कार रही कराने बोलिया प्रतिपाति में पूजा वह करके नहीं आने बोला एक करमी देखो मगा अनुगमने करमी එතෙන්ද පත් වෙන්නේ තමයි වැඩ පිළිවෙල බැස ගැනීම එකක්. ඒක හරි බලවත්. ඒක මහා මහා පූජාවක් වෙනවා. සමන්ගත් ලෝකීයත් යහපතක් වෙනවා. අනික තමයි ඒ බඳු වන්නා උත්තරීතර ගුණයන්ට කරන ගෞරවය. ප්‍රතිපකාර කරන ගෞරව උපකාර කරන පුද සත්කාර කරන ගුණ. ඒක මහා පිනක් වෙනවා. අර ප්‍රතිපත්තියේ නිවන් මාර්ගයක් වෙනවා. ඉන් නිවන් මාර්ගේ නැති ප්‍රතිපත්තිය මහා වටිනවා. මොකද කෙලවර ඒකාන්තී ඒකායන මාර්ගය වෙනවා නිවන් දැකීම. මේ මගට බැහැ ගැනීම ඒක. මේ මාර්ගයේ තියෙන වටිනාකම දුකෙන් නිදහස් වීම තිබෙන එකම මාධ්‍ය මේක නේද කියලා දැකලා. ඒ ගුණේ සිහි කරලා. ඒ ගුණේ හා සම්බන්ධ වන්නා යමක් ඉහි ගොඩ ලැබුණා නම්. ඒ ගොඩ ලැබුණ දෙයට පවා උපහාර පූජා ආදී සිද්ධ කරනවා. ඒක මහා පිනක් වෙනවා. මොකද මේ ලෝකෙහි අග්‍ර වූ දෙයට කරන්නා පූජාව අග්‍ර බල ලැබෙනවා. ඒක විශේෂයි. इना बुद्धियान वहांसी पारमिता गुण पहालवेला लौतुरा बुद्धत्ना पशुताले ये पारमिता बल पहालव ये पारमिता बलशक्ति पालवी एकांतम बुद्धत्न पत्न तीरु अंगपस नबिल गलपेन्नाऊ पत्वर गोचर तीरु स्नायु पद्धति हजिर तीरु आकारी ईट आवश्यक पत्ना नगर हेतु मानसिक उदावला खाय सियाल आकार हरगा एक वितरक माजी एक अवोदेट बाहर पशुतर हेदीतरा बुद्धत्व इनका मध्य देश इतना मुल लोक साधारण शक्ति गब्बेराती इतना ये शक्ति विहिंद अल पारमित शक्ति बल सहजात की विनय कि स्वयं जात बहाल वृक्ष खड़गा ये वृक्ष मध्यक्रमा ये अल महाप्रज्ञा वल සියලු සමාජ සම්වාදින්ද මේ ලෝකයේ කිසිම තැනක් නැහැ කියලා බුදුන් වහන්සේ දේශනා කරනවා ජයශ්‍රී මොබයිල් බොමැඩ ඇරෙන්න. ඒ නියම වජ්‍රාසනය තුල ඒ ස්ථානයේ තමයි සියලුම සමාපත්තින් සම්වාදින්න පුළුවන් එකම ස්ථාන. ලෞතර බුදුන් වහන්සේ නමකට වෙන ස්ථානයක සියලු සමාපත්ත සම්වාදින්න බෑ කියලා දේශනා කරනවා. ආනන්ද බෝධින් වහන්සේ රෝපණය කළ බුදුන් වහන්සේගෙන් ඉල්ලා හිටියා ආනන්ද හාමුදුරුවෝ ස්වාමීන් ජයශ්‍රී බොමැඩදී සමජ්‍ය සියලු සමාධි මෙතන සම්වාදින්න කියලා. आनंद मे लोकेम तीन एक स्थान ये सदा बुद्धा तेरे भाते जैसी बोधि मंडली हिम स्थानी वितरा सीर सामपत्ति संवादी बुधवार हाथी राम
අප්‍රමාණ සමාපatti සම්බන්ධුනේ නැහැ කි නමුත් සියලු සමාපatti සම්බන්ධින්ද බෑ එහෙනම් බුදුරජාණන් වහන්සේට සියලු සමාපatti ලැබෙන ස්ථානේ තමයි බොහොමද එතන කොහොමද හටගත්තේ කවුරු හදලා දුන්නා නෙමෙයි කාගේවත් බලයෙන් හටගත්තත් නෙමෙයි අනුගේ පිනකට පහළ වුණත් නෙමෙයි උන්වහන්සේ අප්‍රමාණ සංසාරගතේ අසංඛ්‍ය කල්ප ලක්ෂ ගණන් පාරමිතා පුරලා පිරු ශක්තිය තුලින්ම තමයි සියලු මාර බල මැඩපවත්තලා සියලු නිදහස ලැබෙන්න අවශ්‍ය පරිසරයක් ලෝකේ පහළ වෙන්නේ ඒ සඳහා තිබෙන එකම ස්ථානීය තමයි මධ්‍ය දේශය කියන ප්‍රදේශයේ එකම ස්ථානීය පහළනේ ජාතිරිය මහ බෝධින් වහන්සේ. සියලුම බුදුරයන් වහන්සේලා ලෝකෙ හට ගන්නකොටම ඉස්සෙල්ලාම හට ගන්න ස්ථානයත් එතනයි. ඒ ස්ථානීය තමයි මේ ශක්තිය තියෙන්නේ. මේ ස්ථානීය තමයි සියලුම බුදුරයන් වහන්සේලා බුදු වෙන්නේ. මේ මහා භද්‍ර කල්පයේ විනාශේලා නැවත වාරයක් මතු කල්පයක් ලෝකෙ හටගත්තා. ඉස්සෙල්ලාම ආරම්භ වෙන්නේ ජාතිරිය මහ බෝධින් වහන්සේ තියෙන යම් තැනකද? ඒ තර මධ්‍ය දේශය කියන ස්ථානීය තමයි ඉස්සෙල්ලාම ආරම්භ වෙන්නේ ලෝක පෝෂණයෙන්. लोक विनाश अंतिम विनाशे अंतिम विनाशेरागे बलगृह गिडियन गिडिय गिडिये नस्थान मल हरगेन बुबुल हटगा इतना बुबुल हटगा नीबान पटांगी ईट पोषण गिडिय वटपिटर लुकना සමතරම ලොකු වෙලා තියෙන්නේ අර ගෙඩියේ ගහට නැට්ට සම්බන්ධ වෙලා තියෙන විචින් ආව පෝෂණය. අන්නේ ඉවගම. එතන වෙනසක් තියෙනවා. දැන් කොස් ගෙඩියක් අරගෙන බැලුවොත් කොස් ගෙඩියේ කුංචි අර පනාපතුරු කියන කාලේ ඉඳලා අර නැට්ට ළඟින් ඇදෙන සාරයෙන් තමයි කටුවයි ඇතුලේ තියෙන වහලුයි අර සිවි ඇටයි මදයි ඔක්කොම වැඩි. ඒ ඔක්කොම වැල්ල හිටා අන්තිමට විශේෂයක් තියෙනවා. අපි කොස් ගෙඩියේ ඉදෝලා අරගෙන බැලුවත් එහෙම මදුල වල හැටි අගහරිය තියෙන මදුල වල රස වෙන්නේ නැත මුලහත් අර ඇත්ත තිබුණ හරිය ඉහිටිය කොටසේ තියෙන මදුල රස වැඩි පැණි වැඩි හදිහට යනකොට ටිකක් හරි එක අඩු විශේෂයක් තියෙනවා මුලින් පෝෂණය දෙන හරි සීමාව ඒ රසේ වැඩි උග්ගහ කපලා බලනවා උග්ගහේ රසය වැඩියෙන් රස පිළිලා තියෙන්නේ උගහේ මුලින් අර රසය ඇදලා දෙන සීමා. අගර රස අඩුයි මුල රස වැඩි. අන්න ඒ වගේ ලෝකේ හට ගන්නකොට ඉස්සෙල්ලාම අධික රස දාතියෙන් හට ගන්න ස්ථානීය තමයි ජාතිරි මහ බෝධිය පිහිටන මධ්‍ය දේශය කියන ස්ථාන. ඔතනින් පටන් ගෙන තමයි ලෝකේ වැඩිලා විශාලලා පිඹිලා එන්නේ. ඉතින් අනිත් ලෝකේ හැම තැනකට වඩා සාරාත්ත්වයේ ඉහළම තැන තියෙන ස්ථාන. මේ ශක්තිය ගැබ්බෙන තැන ප්‍රධාන මූලස්ථානයේ ජාතිරි මහ බෝධිය වහන්සේ මුල. ඔන්නෝ ඉස්හානේ තමයි ලෞත්‍රා බුදුරු සඳහා පහළ වෙන්නේ. පාරමිකා සත්‍ය ක්‍රියාත්මකින විශ්වාස. ඒ නිසා ওই ස්ථානේ හරි වැදගත්. ඉතින් බෝධීන් වහන්සේ කිව්වහම අන්නේ ස්ථානේ පාරමිතා බලෙන් අර බාහිර ශක්තිය ඔක්කොම බුද්ධත්වයට ශක්තිය දෙන්න පූර්ණ පැන් නැගිට ඉහෙළම මල් පළ ගැනීච්ච ස්ථානේ තමයි බෝධි රාජානන් වහන්සේ ඒ කාලේ පහළ වෙන්නේ. ඒ බෝධි රාජානන් වහන්සේගේ තන්නේ ගස්වලටලා මහා විශේෂයක් ඉති. ඒ විශේෂය තමයි मानसिक प्रबोधन अरे महापारमिता बल सांकेतवाला जैत्री महाबोधि विहिच शाखा बोधि तीन फल बोधि तीन एवं तम अष्टफल रूह दिस्पाल रूह आदिवासी मूल काल विधि अगी पांच प्रधान स्थान इतने अतुल पांच एवं हटगत रूप अंकुर अखड़ी बीज अखड़ी हटगी एक हटगत्ता कले रूपने कलया बोधना पांच पांच कलिंग तीन बोधि हिरोना අලංගින්න කොහොම හරි තවත් පන්සලකින් හරි ඒ වගේ විශේෂ බෝධියකින් ගත්ත අන්තරය. එන ඕකේ සම්බන්ධයේ මුල බැලුවොත් එහෙම අපි ගත්ත යහවල් පන්සලේ ඒ පන්සලේ බෝධිය හටගත්ත යහවල් ඉස්ථානිය හටගත්ත බෝධිය ඒක හටගත්ත දෙතිස්ඵල රූප බෝධියකින් ගත සාකාව ඒක හටගත්ත යසිරි මහ බෝධින් වහන්සේ ක්‍රමක්‍රමී යනවා ඉතින්. අන්නේ සම්බන්ධතාවයක් තියෙනවා ඒබඳු බෝධින් වහන්සේ ළමක් ළඟ පූජා කරනකොට අන්නේ බුදු පියාණන් වහන්සේගේ අප්‍රමාණ පාරමිතා බලය සිහි කරලා එබඳු මහා පාරමිතා බලයෙන් ලෝකයා උද්දත්තයෙන් ලැබුණු මහා ආදාරයක්
ඒ හේතුවෙන් අපිට ලැබිලා තියෙන මහා වාසනාවක් මේ ආදි වශයෙන් ගුණ සිහි කරමින් එවත් බෝධීන් වහන්සේට සුතෝපකාර කර කී වශයෙන් කළ වන්දනාමාන පූජා සත්කාර ජරේ වැක්කිරීම ආදී සියලුම දේක් කරනවා නම් ඒ අපොපස්සාන පවා කරන්නේ අන්නේ ගුණේ සදායි. ඉතින් ඒ නිසා ගහකට පූජා කරනවා ගහකට වතුරක් කරනවා කියන දෘෂ්ටිය ගන්නෙ නැතුව මෙන්න මේ හේතුව උඩයි මේ බෝධීන් වහන්සේට ගෞරවයෙන් යුතුව මේ ජලය වක්රන්නේ ඒකයි කියලා. මේ බෝධීන් වහන්සේගේ පෝෂණයට පැවැත්වට අවශ්‍ය කරන්නා වූ දෙයක් මම දමන්නේ මේකයි කියලා. ඔය අදහසින් කරගුවාම ඒක විශාල පිනක් වෙනවා. අන්නේ බඳු පිනක් සිද්ධ කරලා ඉවෙලා හිටන් යම්කිසි ආකාරයක තමන් විසින් වෙච්ච වරදක් පාපයක් ඇත්නම් ඒ පාපයක් වරදක් වෙච්ච යම්කිසි පුද්දලෙක් නැතුව සිද්ධ වෙන්නේ කාට හරි වරදක් කරලා වෙලා තියෙන්නේ. මගින් අවේද වෙච්ච අසාධාරණ වෙච්ච යම් කාලයක නොදැනුවත්කමින් හෝ සිද්ධ වුණ යමක් ඇත්නම් ඒ පිළිවෙලට මේ වුණා මගෙන් වුණා පාඩුවද අද මේ අප්‍රමාණ මහා යහපතක් උදා කිරීමෙන් අති දුර්ලභ ලෝකේ ලැබිච්ච විනාශ කරගන්න ලැබිච්ච අවස්ථාවෙන් උදා කරගත්ත මහා පුණ්‍යස්කන්ධය ඒ හැම කෙනා කරා විහිදුවනවා පතුලවනවා පිහිටවන කියලා අදිස්ථාන කරගන්න ඕනේ. අදිස්ථාන කරලා ඉතින් ඉදිරි හැම දිනාටම යහපත ලැබේවා දුගතියක් නොවේවා සුගතියක් වේවා නිවන් සාක්ෂාත් කරගන්න මේ හේතු වාසනා වේවා කියලා අදිස්ථාන කරලා මෙන්න මේ පැතලේ විදිහ අප්‍රමාණ මහා වන්දියක් වීමක් සිද්ධ වෙනවා කරපු පාපයන් කෙරුණු පාපයේ සීමා සහිතයි. නමුත් උදා කරගත්ත මහා අති දුර්ලභව ලැබෙන වාසනාවන්ත මොහොතක උදා කරගත් පින අප්‍රමාණ අප්‍රමාණ පිනකින් සීමා සහිත පාපයන් වන්දි කියලා ඉවර කරලා ඒක ඉවරයි කියන්න බෑ. ඒ තරම් ඒ පින බලව සීමා කරන්න බෑ. අසීමිත පිනකින් වන්දි ගවන්න පුළුවන් සීමිතව සිද්ධ වුණු සියලු පාපයන්. මෙන්න මේ කාරණේ අවංකව තේරුම් මාර්ගෙන් තමයි චිත්ත ප්‍රහදින් මේ පූජාව කරලා අන්නේ පින අනුමෝදන් කරලා එදික කරපුහම අර අපල දුර වෙන ක්‍රමේ ඕකයි. මේ බෝධි පූජා වලින් සාහුව අපල දුරු වේවා හේතු අපල දුරු වේවා කියලා කවි හදාගෙන කිව්වට මේක හරියන්නේ නැහැ. ඒ අපලේ හැදුනේ මොකෙන්ද කියලා අපි දකින්න ඕන. ගහ යාපල කරනවා කියලා වරද්දා ගත්තොත් අපි රැවටෙනවා. ඒ ගහ යාපල කරන විදිහට සකස් වෙච්ච වැඩ පිළිලා ලෝකේ තියෙන එහෙම එකක් නැහැ කියලා නෙමෙයි ඒ කියන්නේ. ඒ වැඩ පිළිලේ සකස් වෙන සම්පූර්ණ ක්‍රියාදාමයේ සකස් උනේ අපි විසින් කාට හරි අවලක් අසාධාරණයක් කිරීමෙන් ගොඩනගව පාප ශක්තිය. ඒ ශක්තිය අපිට විපාක දෙන විදිහට ක්‍රියාත්මක කරලා තියෙන ලෝක ස්වභාවය තමයි ගහයන් සතුව හැදිලා සකස් වෙලා ඒ ශක්තිය ආකර්ෂණය වෙලා අපි හා සම්බන්ධයක් ඇති කරන්නේ. ඊට පස්සේ මේ සම්බන්ධයේ ක්‍රියාදාමයේ පේනවා ගහයකි වෙන එකක් කියලා. මේ බුදුරජාණන් වහන්සේ යෝකයි කිව්වේ තමන් කරගත්ත කුසල කුසල තමන්ට පල දෙනවා ගහය වුණා කියලාද මොළේ ග්‍රහයන්ට කරන එකක් කියලා හිතා ඉන්නවා කියලා කිව්වොත් නෝකතයි. ඉතින් ග්‍රහවල කියලා වචනයක් ලෝක සම්මතියේ තියෙනවා. ඒ ග්‍රහයාගේ අපලයේ කිනේක සිද්ධ වෙන ආකාරයේ ධර්මානුකූලව තේරුම් ගන්න ඕනේ. අපි විසින්ම කාට හරි කරපු අවලක් අසාධාරණ නිසා ගොඩනැගිච්ච ශක්ති විශේෂයක් අපිට ක්‍රියාත්මක වෙන්න සකස් වෙලා තියෙන හැටි. ඉතින් ওই ශක්ති විශේෂයන්ගෙන් ආනන්තරික පාප කර්මයක් වෙන දියක් කරලා ශක්තිය ගොඩනැගුණොත් එහෙම. ආයි අපිට මොන විදිහෙන්වා කපා හරින්න බැරි විදිහේ මහා ශක්තිය ගොඩනගන පාප ශක්තිය. ඒ විලාසිතිය අපිට මොන විදිහෙන්වත් උපක්‍රමශීලී කටයුතු කරලා. ඒකෙන් සහමුලින් මිදෙන්න බැරුව යන. ඒ නිසා මොකද කරන්නේ? එවන් ශක්තිය නැති කරන්නේ පුණ්‍ය ශක්තිය ගොඩනගලා හිටන් සාමුලී නැති කරන එකක් නෑ. ඒ නිසා ඒකාන්තයෙන් ආනන්තරේ පාප කර්ම වෙනවා කියලා පෙන්නන්නේ ඒවත්. එවන්දු නොවන පාප කර්ම වලට සීමා සහිත නිසා අර මහා ශක්තියෙන් ගෙවහ හරින්න පුළුවන් හරියට චිත්ත ප්‍රසාදින් ඒ කටයුත්ත කරු. අපල දුරු කරගන්න බෝධි පූජා තියනවා කියනට වැඩිය යථාර්ථයෙන් තෝරා ගන්න ඕනේ. මං විසින් සතරේදී කාට හරි ලෝක සත්වෙින්ද හිංගි හිංසා කරපුවා පාපේ දුරු කරගන්න මම මේ මහා පුණ්‍ය ශක්තියක් වර්ධනය කරලා වන්දි ගවන්නයි රැහැටි වෙන්න කියලා තේරුම් ගත්තා නම් එදාට හරියට තේරුම් ගත්තා අපල දුරු වෙන්න බෝධි පූජා තියනවා කියන එකේ අදහස. ඕක තේරුම් අරගෙනම කරන්න ඕනේ. එතකොට තමයි හරියට ඥාන සම්පන්න වෙලා පින බලවත් වෙන්නේ. සෝමනස්ස බව වැඩි වෙන එතකොට. සෝමනස්ස සාගත ඥාන සම්පන්න මහා කුසල් හිතක් නැගුණොත්. ඒක ත්‍රි හේතුකයි. මහා බලව. එවන්දු බලවත් හිතකින් අප්‍රමාණ යහපතක් කරගන්න පුළුවන්. හැබැයි තේරුම් ගන්න බැරුව සාම්ප්‍රදායිකව කරගෙන ගියාට ඕක වැටෙන්නේ ඥාන විපවිත වෙනවා මිසක් ඥාන සම්පවිත වෙන්නේ නැහැ. නැ සාම්ප්‍රදායිකව කරන ක්‍රම අහක දාන්න දෙමී තියෙන්නේ. මොකද හේතුව සාම්ප්‍රදායික ක්‍රම ලෝකයේ බිහි වෙලා තියෙන්නේ මුලදී හරියට දැනෙන්න පෙළපු පිරිසක් නිසා. නිකම්ම අන්ධ භක්තිය කියන නිසා නෙමෙයි. ඒ නමුත් ඒක අන්ධ භක්තියකට හිතා ඉන්නේ අපේම මුලාව. බුදු පසේ බුදු මහරහතන් වහන්සේලා වැඩ හිටපු කාලේ ඉඳලා යම්කිසි පූජෝපහාර ක්‍රමයක් සාසනයේ විද්‍යාමානව ගිනවනවා. ඒකේ මූලිකේ වෙලා තියෙන බුදු පසේ බුදු මහරහතන් වහන්සේ ආයේ බදු උත්තරයන් වහන්සේ පසේ බුදුරු නෙමෙයි පසේ බුදුරන් තමන්ගේ සම්බුඥාණී ලබාගෙන තමන්ගේ කටයුතු කරගන්නේ අනික් අයත් පින් කිතක් හා සමානව හිටියට ආ කියන ගැඹුරු පැති දෙන්න සාම දක්වන්නේ නැව බුදුරයන් වහන්සේ උන්වහන්සේගේ ධර්මයේ අනුගමනය කරන ශ්‍රාවකයන් වහන්සේලාගේ ඒ ඥාන ගෝචර වෙච්ච ක්‍රම සතාවෙන් දැනගෙන තමයි ඒවට මුල පාදලා දුන්නේ මුල් කාලේ
ඥාන සම්පයුක්ත. නව කාලයේ ක්‍රමක්‍රමයෙන් ගිහිලා සාම්ප්‍රදායික ක්‍රමසිරිතක් වශයෙන් භාවිතා කරගෙන ඉඳ පටන් ගත්තාම අර ගිනාපු මූල ධර්මයේ වැහිලා යනවා. වැහුණාට පස්සේ ඥාන සම්පයුක්ත පින් කරගන්න බැරුව යනවා. නමුත් ඒ කරන හොඳ දේ හොඳ නිසා ඥාන විපරිත නමුත් විනාශ සිද්ධ වෙනවා. ඒ මට්ටමේ පූජෝපහාර තමයි අද බොහෝ කට කරන්න වෙලා තියෙන්නේ. මොකද විග්‍රහ කළ දෙන්න කෙනෙක් නැහැ, තේරුම් කළ දෙන්න කෙනෙක් නැති නිසා. තේරුම් කරලා දෙනවට කැමති නැහැ සමහර අය. මොකද සාම්ප්‍රදායික අපිට කියපුවා නෙමෙයි ඔය කියන්නේ අමුතු ජාතිය පද කොටලා කියනවා. ධර්මයේ විකෘති කරන්න හදනවා කියලා මේව දොස් කියනවා. මොකද කියන්නේ හේතුව? ඒක උන්වහන්සේලා දැනගෙන හිටියා උන්වහන්සේලා ඉක්මනට කියලා ඉවරයි. එහෙනම් විකෘති වෙලා නැහැ. දැනගත්තට පස්සේ උන්වහන්සේලා කියපු වචනවලත් මේක විරුද්ධයි. ඒ වුණා තමන්ට අපි පහරක් වදිනවා. මේ වගේ අවස්ථා වල කෙනෙක් සමාජයට විරුද්ධව නැගී සිටිනවා. අපිට යථාර්ථය දැනගන්න අවශ්‍ය කරන්නේ පොත්පත් වලින් හා පරම්පරාවෙන් ගිරාවයි කියවටවත් නෙමෙයි. යහපත් ඥාන යම්පිටන යම්කිසි කරපු ක්‍රියාවලිය. ඒක ක්‍රමසටාවක් හැඟවිලා තියෙනවා. මතකරගත්තහම බුද්ධියෙන් ගෝචරව කටයුතු කරලා ඒක බුද්ධි ගෝචර ටික තමයි හිතලා බලලා ඒක හරිද වැරදිද කියන එක බලේ කරන්නේ. එහෙම නැතුව වෙන ක්‍රමයක් නැහැ. එන්න බවුණාගේ ක්‍රමයක් තිබුණා. අපේ පරම්පරාව මේ ගිනාප එකයි හරි. ඊට විරුද්ධව ඔක්කොම වැරදි. ඉත මේව සත්‍යම් මොගමඤ්ඤා කියන දෘෂ්ටිය හිටියේ ඒ අය. බමු. ඉතින් අපි බමුණෝ වෙන්න හොඳනේ. අපි දැනගන්න ඕනේ හැමක හේතුඵල න්‍යාය හරියට හැඟවිලා තියෙනවා මතු කරලා ගත්තහම ඊට අනුව තේරුම් බලන තමන්ගේ ප්‍රතිඵලයේ යථාර්ථය මතු කරගන්න. ඉතින් ඒතිහා ලාභය කීර්තිය ප්‍රහසාවත් අත්තරානාන්තය කොළුවට අරන් හිටියොත් එහෙම වේලාවෙදී ඔකට මගේ අදහසට පහර වැදෙනවා. ඔකේ මට පැත්ත වැටෙන්නයි වෙන්නේ මගේ තත්ත්වය පහත වහිනවා කියලා. ඔහොම ගත්තොත් ඒක මහා පාපයක් වෙනවා. නාවිනාශයකට හේතු වෙනවා. ඒක බෞද්ධයෝ එහෙම අය නෙමෙයි. බෞද්ධයෝ කියන්නේ සත්‍යය දැකගෙන අපි ජයග්‍රහණය කළා. දැන් සත්‍ය මාත්‍රයක් හෝ යමක දැක්කම ඒක අපි සියල්ලංගේම ජයග්‍රහණයේ හේතුවක් කියලා හිතන්නේ. අවංකව නිහතමානීව පිළිඅරගෙන කටයුතු කරගන්න එකයි බෞද්ධකම. ඔකයි දකින්න ඕනේ. ඉන් නිවැරදි බෝධි පූජා කියන්නේ ඒකයි. මේ බෝධින් වහන්සේට කරන අපපස්ථානයක් තියෙනවා, පූජා සත්කාරයක් තියෙනවා. ඉතින් ඔය ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ වැඩින්න කාලීත්‍රි අපදාන පාලි වශයෙන් ශ්‍රාවකයන් වහන්සේලා තමන්ගේ චරිත අපදාන පෙන්නලා තියෙනවා. කල්ප ගානකට එහා පටන් ගත්ත ආරම්භය කරපු හැටි. බොහෝ පිරිසක් අපි හිත 80 මහ ශ්‍රාවකයන් වහන්සේලාගේ චරිත අපදාන විග්‍රහ කරනකොට ඒ තැන්වලදී පෙන්නලා තියෙනවා. මම මෙහෙම කාලෙක දැන් කල්ප බොහෝ කාලෙකට ඉච්චලා කල්ප 10කට 15කට 20කට 50කට ඔය ඇජිය 100කට ඔය කල්පෙන් ඉඳලා එකේ කාලෙ වෙන්නලා තියෙනවා අපදාන කාලෙක. ඒ කාලෙදි මම මෙන්න මෙහෙම මිනිස්සෙක් කියලා ඉඳලා එදා වැඩ හිටපු අහවල් බුදුරජාණන් වහන්සේගේ බෝධීන් වහන්සේට වටාපතක් අරගෙන පවන් සැල්ලුවා. ගරුත්වයක් බෝධියට හුලං අවශ්‍ය නැහැ. වදින හුලං හොඳටම ඇති. ඒක නෙමෙයි මෙතන තියෙන්නේ. චිත්ත ප්‍රසාදයෙන් යුතුව යම්කිසි ආකාරයෙන් ක්‍රියාවක් කරා නම් ගරුත්වේ. ඒ ගරුත්වේ යාට මොනවක් කරගන්නද නෙමෙයි. සමාගයේම චිත ප්‍රහාදීන පත් කරනවා. සමාගම මහ කුසලයක් බවට පත් වෙනවා. මොකද සැලකීත්තේ පිද්දීත්තේ ගරු කිරීම පුදහත්කාර කිරීම නිසා ඒ පුද්ගලත්වයෙන් එක බාර ගත්තත් නැතත් තමන් විසින් කළ වූ උත්තම ගුණය නිසා තමන්ට පිනක් පහළ වෙනවා. අන්නේ නිසා බෝධින් වහන්සේට ගරුත්වයෙන් පවන් සලවු ඒ ගරුත්වේ නිසා ඇති වුණ චිත්ත ප්‍රහාදීන් ඇති වුණා වූ ගුණයෙන් ඉතක් පටන්ගෙන අපාගත නොවි කල්ප මිත්‍ර ගානක් ගත කරලා මේ බුද්ධ ශාසනයේදී මට නිවන් දකින්න හම්බ වුණා කියලා. අරිහත් වෙනපත් වෙලා සියලු දුක නිදහසෙන් ලැබුණා කියලා මෙහෙම කරපු අපදාන පාලකී. බෝධීන් වහන්සේලාක පහනක් පත්තු කළා කියලා උපහාරින් දසදහස සක්වල බලන්න පුළුවන් මට දිවස් පහල වුණා කියලා පෙන්නවා මෙයත් අද්දැයිදි අරිහත් වෙලාපත් වෙලා. මුල පටන් ගත්තේ එතනින්. එතනින් පටන් ගත්ත ගමන තමයි ආධාර වුණේ. උපනිසරේ වුණේ. ඉතින් මේ ආකාරයෙන් බෝධීන් වහන්සේ බුල් කරගත්තම කතාව බොහොම තියෙනවා. එයාක ඒ විදිහට අපපස්ථාන කළා පූජා සත්කාර කළා ඒ පිනෙන් ලැබුණු ශාන්තිය. ඉතින් බෝධි ගුණේ යම් කෙනෙක් තේරුම් අරන් කළා නම් ඥාන සම්පවිත මහ පිනකුත් පහළ වෙනවා. ඉතින් එහෙ නිසා ඒ බඳු පිනක් පහළ කරගෙන අපි ඉතින් කරන ලද පාපයන්ට වන්දික වෙලා ඒ ආශිර්වාදයේ විහිදුවා පතුරවා පිහිටෙව්වෝ. අර පාපයන් දෙවෙනි කරගෙන අර මහා ගංගාවක් ගලනවා වගේ ශාන්තිය විහිදිලා ගිහිල්ලා. අර තිබුණ විශ්ව පරිවර්තනයක් එනවා අයහපත නැති කරලා යහපත් පැත්තට. ඒක අපිට පේන පැත්තක් නොවන පැත්තන පරිවර්තනය වෙනවා. අපිට පේන ලෝකේ බොහොම ටිකයි. මත් ඇහැර වෙන්නේ. නමුත් ලෝකේ ක්‍රියාත්මකයේ සියුම් පැති ඊට බොහොම වැඩි. අන්නේ නොපෙනෙන සියුම් බලවේග මේ අයහපත් බලවේග මේ යහපත් සාන්තියනගෙන බලවේගය යටතේ නිදක ඇටිලා. ඊට පස්සේ සාන්තියට පත් වෙනකොට අර තිබිච්ච ප්‍රශ්න ඉවරාකරණය වෙලා ඊට අපල දුරු වුණා කියන තත්ත්වයට පත් වෙනවා. හැබැයි ඉතින් දෙල්ලා වෙලක් නෙමෙයි අපල දුරු වීම දුරු වුණාම. ආයතරයක් ඉතුරු වෙන්නේ හැම දෙයක් නෑ. මොකද අප්‍රමාණ පිළකී එක සිද්ධ වුණා නම් ඒ ශක්තිය නිවන් දක්නා ජායි දක්වා කෙලවර වෙන්නේ නැහැ. මේ භාවයේ විතරක් නෙමෙයි මතු භාවයේ කුපංගන්තර අපරේ දායි ශරීර ක්‍රියාත්මක කියලා අර පාප කර්මයේ තෙන්න ඉඩක් නැතුව යනවා. මෙන්න මෙහෙම ශක්තියක් ලැබෙනවා.
ඒකෙන් හරිම වැදගත් මේ පූජා කරන වෙනවටින් අර සාම්ප්‍රදායිකව කියන ක්‍රමෙත් බෝධි පූජා හතක් තියන්නේ අපලල 21ක් තියන්නේ ඔය ආදි වශයෙන් ලං කරලා කියනවා ඉතින් එතන කියනවා මොකද මේ කිව්වේ කියන එක විග්‍රහ කරන්න ශක්තියක් නැහැ බෝධි පූජාවල ස්වභාවය ඒකයි එම් ශක්තියක් ඇති නිසා තමයි බෝධින් වහන්සේ බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩ ඉන්නකොට ජීවමාන බුදු පියාණන් වහන්සේට කරන්න ආව ගරු සත්කාර සමාන පිනක් ලැබෙනවා කියලා පින්නුවේ ඒක ආනන්ද බෝධිය පිහිටවලා කිව්වේ මාෞද්‍යසා කරන පූජාවක් මේ බෝධින් වහන්සේ උසා කරන්න කියන්නේ මම ඉන්න අවශ්‍යතාවයක් නැහැ එතන පිනේ කිසිම අඩුවක් නැහැ කියන දේ බුදුරජාණන් වහන්සේගේ ඥාන දර්ශනය දැකලා අනාවරණ ඥානින් දේශනා කරපු ධර්මයක් තියෙනවා ඒක අපි දන්නේ නැහැ කියන්නේ ඒක එහෙමද කියලා කියන්නේ ඇත්ත වශයෙන්ම උන්වහන්සේ දේශනා කරපු වචන විශ්වාස කරනවා එහෙනම් උන්වහන්සේ දේශනා කරනවා මට කලහ සමාන වන්නා විනක් මේ බෝධින් වහන්සේට පූජාදී ඔබලක් ලැබෙනවා කියලා කිව්වේ උන්වහන්සේ අපේ ඥානෙන් අපිට ගෝචර කරගන්න පුළුවන් මට්ටමේකින් නෙවෙයි ඒ තත්ත්වයට අහලකටවත් ගන්න බැරි මහා අතිහෙල මහා ඥාන ශක්තියකින් දැකලා බුදුරන් වහන්සේ යම් දේශනාවක් කළා නම් ඒක විනාශ වෙන්නේ නැහැ එහෙනම් ඒ බුදුරන් වහන්සේ කිරි විශ්වාසයෙන් අදහන තියෙනවා තියෙනවා එහෙනම් යනවා කරලා නැහැ බැලුව ප්‍රතිවල නැති වෙන්නේ නැහැ හරියට කරගත්තොත් ප්‍රතිවලක් තියෙනවා ඉතින් අපිට තියෙන්නේ මේ වෙන්නපු ආකාරයෙන් කටයුතු කරලා ප්‍රතිවලේ ලබා ගන්න ඉතින් ඊට මෙහා ඉන්න ඉතාම පටු පංචේන්ද්‍රිය ගෝචර ඇහැ කන දිව නාසය ශරීරය කියන මේ ටිකේ ගෝචර වෙන හරියක් අරගෙන ඕකෙන් ගොඩනගාගත සර්ක වාදයකින් එක එක මත පසෙයයි කියන ලෝක සම්මතයෙන් ආචාර්ය මහාචාර්ය කියලා එහෙමත් ගන්නවා ඊට පස්සේ ලෝකේ සම්මතයෙන් වැද වෙනවා තමන්ගේ හිතේ නිනේමත් කියනවා ආදී ගස් කල්ල ගහ මොඩියෝ හිටියා ඒ මොලින්ගේ මොලකම හින්දා එකපාරේ කත් අරගන්න බැරි හින්දා ගහකට වඳින හදලා දුන්නා බෝධිය කියලා කියලා ඔන්නෝ කියන්නේ බෝධි පූජා හදන එහෙම කතාවක් තියෙනවා ගල් වලට වැඳ පෙවුම් හිටියා එකපාරුන්ගේ දෘෂ්ටි අරගන්න බැරි හින්දා ගලකින් පිළිමයක් කොටලා දැන් ඉතින් පිළිම ගලට වැඳපන් කියලා ගලක් හදලා දුන්නා පිළිමේ කියලා කියලා එහෙමත් තියෙනවා පරුවත වලට වැඳාගෙන ඕක බේලා ගන්න බැහැ කිව්වල දෘෂ්ටි අත්හරින්න දිනා පරුවතයක් ඉදලා චෛත්‍යයක් කරලා දැන් ඉතින් ඕකට වැඳපල්ලා කියලා චෛත්‍යයක් හදලා දුන්නා කියලා එක්තරා ආචාර්යවරයෙකු මහාචාර්යවරේ කතාවක් කිව්වා ටීවී එකේ රූපවාහිනී දවසක් විදිහට මෙන්න මේ වගේ අන්ධ භක්තියෙන් ලෝකයා මුලා කරන කතා කියන මේ ගැඹුරු පැත්ත දකින්නේ නැතු. ඉන් ගස්කල් කරුක් පරිවතය දෙපායේ ඔය පස්නිට තීරණයක් වශයෙන් බෝධි චෛත්‍ය ප්‍රතිමාගුරු හැදුවා නෙවෙයි. ඒක ඉතලා මහා ගැඹුරු පැත්ත. ඉන් ඒ වගේ ඉතින් විවිධාකාර මත ගෙනහලා මේ කාලේ වෙනකොට විපරීත අදහස් දෙනවා. නැහ විපරීත කරගෙන තියෙන දෘෂ්ටිය අරගෙන ඒ වැඩේ කරන්න ඕනේ. ඒවත් නිකන් හටගත්තා නෙමෙයි. හේතුවක් ඇතුව පහළ වුණා. අවුරුදු දහස් ගාන සාම්ප්‍රදායිකව ගෙනාවි මිනිස් බෞද්ධයෝ හේතුවක් ඇතුව පහල කළා දුන්න දේවල්. ඉතින් ඒ ක්‍රමයේ හරියට තේරුම් අරගෙන ඒක කියනවනම් ඒක හරි වටිනවා. ඒව අත්හරවන්න නෙමෙයි කියන්නේ සමානුකූලව දැනගෙන කරන්න. ඒතකොට ලැබෙන්නේ ඒකයි ඒ ක්‍රමයේ. ඉතින් බුදු ගුණ සිහි කිරීම, දහම් ගුණ සිහි කිරීම, සංඝ ගුණ සිහි කිරීම, බෝධි ගුණ සිහි කිරීම ඔය දැනගෙන කරන්න ඕනේ. දැනගෙන ඒ පූජා කිරීම. බුදුරජාණන් වහන්සේ ඒ ලෝත්‍රා බුද්ධත්වයට පත් වීමට හේතුකාරක වෙනවා වූ ඒ මහා මාධ්‍ය තමයි පාරමිතා ගුණ මාධ්‍ය. පාරමිතා ගුණ වලට පූජා කිරීමේදී පාරමිතා ගුණයෙන් පහළ වෙච්ච බෝධින් වහන්සේ තමයි සංකේතවත් කරගන්නේ. සංකේතවත් කරගෙන ඒ ස්ථානයේ තමයි ආරම්භ කළා ඒ ටික කරගන්න සකස් වෙන්නේ. ඉතින් ඒක මහා පූජාවක් මහාම විනාක් වෙනවා. මොකද පසේ බුදුන් වහන්සේගේ මාධ්‍ය උන්වහන්සේට පවණයි. ඒක දේශනා කරන්න අනික් අයට පතුරවන්න ශක්තියකුත් නැහැ. ශ්‍රාවකයන් වහන්සේලා ශ්‍රාවකත්වයට පත් වෙන මාධ්‍ය දුන්නේ බුදු පියාණන් වහන්සේ. උන්වහන්සේ දුන මාධ්‍ය අනුගමනය කළයි ශ්‍රාවකය අරිහත්ත්වයට පත් වෙන්නේ. ඒ නිසා මෙතනින් අති ශ්‍රේෂ්ඨම මාධ්‍ය ගෙන දුන්නේ බුදු පියාණන් වහන්සේ පහළ වෙච්ච නිසායි. එහෙනම් ශ්‍රාවක බෝධිය ලෝකෙට පහළනේ ලෞත්‍රා බෝධිය පහළ වෙච්ච නිසායි. බුදුරයන් වහන්සේලාමක් ලෝකෙට පහළුනේ ලෞත්‍රා බෝධියක් ලෝකෙ විද්‍යාමාන වෙච්ච නිසායි. ලෞත්‍රා බෝධිය පහළ කරගත්තේ අනන්ත අප්‍රමාණ පාරමී ගුණයන් පුරලා. එන අන්නේ ගුණේ තමයි ලෞකිකත්වයේ ඉහළම ගුණේ. යම් කිසි කෙනෙක් වයසෙන් වැඩි එහෙම නැත්නම් වයෝ වෘද්ධ කියලා වචනයක් තියෙනවා. වෘද්ධත්වයෙන් වැඩි වැඩි මහලු භවයෙන් ඉහළම වැඩි මහලු භවයේ තරමට කරන අපෝපස්ථාන පූජා සත්කාර විශේෂ වෙනවා. ඒකෙත් විශේෂ බලයක් ලැබෙනවා. එන සාර අසංඛේ කල්ප ලක්ෂයක් කරපු වැඩ පිළිවෙල ප්‍රතිඵලයේ තුලින් මතුවලා තියෙනවා. සාර අසංඛේ කල්ප ලක්ෂයක් ආවිෂා ගෙවිච්ච මූලක පටන් ගත්ත වැඩ පිළිලක් නේ. එන සාර අසංඛේ කල්ප ලක්ෂයක් ආස තියෙන වැඩි මහල්ලා තමයි ලෞත්‍රා බෝධි මාර්ගයවත් පාරමිතා ගුණය. ඒක අට අසංඛේ 11 අසංඛේ කල්ප ලක්ෂයන්
අනන්ත දීර්ඝ කාලයක ආයුෂය තියෙන මුලක ආරම්භය. ඉනා ඒබඳු මූලික ආරම්භයක ගුණයක් ගුණ නිගමනයක් පහළ වෙච්ච දෙයක්. තව ලෝකේ නැහැ. එනා ජයත්‍රි මහ බෝධිනාථේ ලෝකේ පහළ අගබෙන්නේ. සාර අසංඛ්‍ය කල්ප ලක්ෂයකට එහා. මනෝ ප්‍රනිදාන වාක් ප්‍රනිදාන වශයෙන් වඩාගෙන පූර්ණීතිනා වූ මහ බෝසතාන් වහන්සේලාගේ ගුණයක අවසාන ලෝතර බුද්ධත්වයට ප්‍රතිඵල දෙන්නේ සකස් වෙච්ච අන්තිම මොහොත. අවසාන මොහොත. එනම් ලෝතර බෝධි ආයුෂ කොච්චරද කියලා අපිට මයින්ඩ පුළුවන් කමක් නැහැ. ලෝතර බුදුරණන් වහන්සේනාකමයි ආයුෂ කිව්වෝ කියලා. එනම් ඒ තරම් ආයුෂක් ඇති ඒ තරම් දීර්ඝ වෘද්ධභාවයෙන් යුත් ගුණභාවයෙන් යුත් ඉහළම ගුණයකට තමයි අපි වදින්. එනම් ජාති වෘද්ධ ගුණ වෘද්ධ වයෝ වෘද්ධ කියන තුන් වෘද්ධ ගුණේම වැඩිලා තියෙන ගුණයක් ඇති එකම විද්‍යාමාන ස්ථානය තමයි ලෝතර බුදුරණන් වහන්සේට බුද්ධත්වයට ආධාරන බෝධි. නැ බෝධි පූජාවේ වටිනාකම ඔන්නේ සියලු ගුණ වෘද්ධ වයෝ වෘද්ධ මේ ඒ වගේම ඒ සියලුම ගුණේ ජාති වෘද්ධ කියන්නේ මේ සියල්ලංගෙම ඉහළම තැන. එනා ඉතින් වෘද්ධත්වයේ වැඩි මහල්ලාට කරන්නා වූ අපපස්සානේ නිසා ආයස වර්ණයේ සැපේ බලි ලබන්න හේතු වෙනවා කියන එකයි වෙන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායනෝ කිවිත උද්ධාපචායනේ කියන වචනේ අපි කියනවා. වෘද්ධයන්ට වැඳුම් පිදුම් කිරීම කියන එකේ අර්ථය ඒකයි. එනා උතන ජාති වෘද්ධ ගුණ වෘද්ධ වයෝ වෘද්ධ කියන වැඩි මහලු අවස්ථා තුනකීම සම්පූර්ණනේච්ච සතර සම්පූර්ණ වෙච්ච ගුණය තමයි ජයත්‍රි මහ බෝධි වහන්සේ මූලික කරගෙන පහළලා තියෙන්නේ. නැග ජයත්‍රි මහ බෝධි වහන්සේ මුල් කරගෙන ඒකී සාකා බෝධි වහන්සේ නමක් ළඟ හෝ ඒ ගුණේ සිහි කළා බෝධි ගුණේට වන්දනාමාන කිරීම කරුණු දැනගෙන කළොත් ඥා සෝමනස සහගත ඥාන සම්පූර්ණ මහා කුසල් සිත් පහළ වෙනවා. අන්නේ කුසල් සිත් කවදාවත් එහි ප්‍රතිඵලය දෙනකොට ඒ කරව බුද්ධියට කවදා හරි ඒකාන්තයෙන් නිවනට උපනිශ්‍රය කරලා නිවනට අවසන් කර දෙවෙන්නාව පිනක් පහළ වෙයි. ආධාරකේ නිවන පුරත් එතකම තිබෙන්නාව බාධක දුරු කරලා යහපත උදා කරන්න පුළුවන් ශක්තිය ඒ සියල්ල මතු වෙනවා. ඒ නිසා අතීවිත ගුණයක් තියෙනවා බෝධි පූජාවක හරියට දැනෙන්න කොළො. ඒක විශේෂය. ඉතින් බෝධින් වහන්සේට කරන පූජා ඒ ගුණේ දැනෙන්න කරන්න ඕනේ. ඒ ස්ථානයේදී ලැබිච්චා වූ අපිට මහා ප්‍රතිඵල ලබා දුන්න බුදු පියාණන් වහන්සේ ලෞතර බුද්ධත්වයට පත් වෙච්ච ඒ මහා උපනිශ්‍රී සම්පත්තිය සිහි කරලා උන්වහන්සේගේ ගුණ කීම උන්වහන්සේ ඇතුළු කළ බෝධියේ ගුණ කීම මේ ආදී ගුණ සිහි කරමින් කරන්නා පූජාවක් ඇතනා. ඒ හේතුවේ ලැබෙනා ශක්තිය ඔය කියන බලය ලබා දෙනවා. ගහපල දුරු කරන්න හේතු වෙනවා කියෙත් ඔන්න ඔය හේතුවම දැනගන්න ඕනේ.